අපේ සිහින YouTube channel එකට ඔයගොල්ලන්ව ආදරයෙන් පිළිගන්නවා. අද අපි රසම රස ඇඹරැල්ල මාළුවක් හදමු. අද මම මේ හදන ඇඹරැල්ල මාළුව හදන්න පොල් කිරි පාවිච්චි කරන්නෙත් නැහැ. මේ විදිහට ඇඹරැල්ල මාළුවක් හදාගත්තම ශීතකරණයේ තියන්නේ නැතුව දවස් 2-3ක් එළිය තියාගන්නත් පුළුවන්. දවසක් විතර තිබුණම මේ ඇඹරැල්ල මාළුව හොඳට පදන් වෙලා තවත් රසවත් වෙනවා. බත් මුලකට තියන්න කියාපු මාළුවක් තමයි මේ ඇඹරැල්ල මාළුව. මේ වගේ ඇඹරැල්ල මාළුවක් හදලා පිටරට ඉන්න යාළුවෙක් තුනක් යවන්න පුළුවන්. එයාලට මේ වගේ මාළුවක් නිතරම කන්න ලැබෙන්නේ නැති නිසා ඒක හරිම වටිනවා. එහෙනම් අපි බලමු මේ වගේ රසම රස ඇඹරැල්ල මාළුවක් හදාගන්න අපිට මොනවද අවශ්‍ය කරන්නේ කියලා. මේ විදිහට ඇඹරැල්ල ගෙඩියේ පොත්ත අරගන්න. මේ තියෙන්නේ පොත්ත අරගත්තු ඇඹරැල්ල ගෙඩි 6-7ක් විතර. ඊට පස්සේ ඇඹරැල්ල ගෙඩියක් කොටස් 3කට විතර මේ විදිහට කපා ගන්න. දැන් ඇඹරැල්ල මාළුව හදන්න වැටි භාජනයක් ලිපේ තියාගෙන ඒක රත් වෙනකොට තෙල් මේස හැන්දක් එකතු කරගන්න. දැන් පොඩියට කපාගත්තු සුදු ලුණු බික් 4-5ක්, ලොකු ලුණු ගෙඩි භාගයක්, අවුමිරිස් කරල් 2ක්, රම්පෙ කෑලි 2-3ක්, කරපිංච ටිකක්, කරාබු නැටි 2ක්, කරදමුක්කු කරල් 2ක්, කුරුඳු පොතු කෑල්ලක්, කහකුඩු තේ හැඳි භාගයක්, උළුහල් තේ හැඳි භාගයක්, බැදපු මිරිස් කුඩු තේ හැඳි 2ක්, මේක කබල බෙදලා ගන්න, ගම්බිරිස් තේ හැඳි කාලක්, බැදපු 3-5 කුඩු තේ හැඳි 2ක්, පොඩි සේර කෑල්ලක් මේ තෙල් එකට එකතු කරලා හොඳින් කලවම් කරගන්න. මේ විදිහට හොඳින් කලවම් කරගන්න. දැන් රතු වියලි මිරිස් කරල් 2-3ක් මේ විදිහට පොඩියට කපාගෙන එකතු කරන්න. අපි පොඩියට කපාගත්තු ඇඹරැල්ල ටික දැන් එකතු කරගන්න. ඊට පස්සේ හොඳට මේ විදිහට කලවම් කරන්න. දැන් ඇඹරැල්ල ටික තැම්බෙන්න වතුර එකතු කරගන්න. මේ විදිහට ඇඹරැල්ල ටික වැහෙන ගානට වතුර දාගන්න. දැන් ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්න. දැන් මැටි ඇතිලිය පියනකින් වහලා ඇඹරැල්ල ටික හොඳට තැම්බෙන්න දෙන්න. දැන් ඇඹරැල්ල ටික තැම්බීගෙන එනවා. දැන් පියන මේ විදිහට ඇරලා සීනි මේස හැඳි 1/4ක් විතර එකතු කරගන්න. ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට සීනි අඩු වැඩි කරගන්න පුළුවන්. දියවැඩියාව වගේ තියෙන කෙනෙක් නම් සීනි නොදාම හදාගන්නත් පුළුවන්. දැන් ආයෙමත් ඇඹරැල්ල ටික පියනකින් වහගෙන තැම්බෙන්න දෙන්න. ලිපියේ ගින්දර මධ්‍යම ප්‍රමාණයෙන් තියාගන්න. මේ බලන්න අපේ ඇඹරැල්ල මාළුව. දැන් හොඳට තැම්බිලා තියෙන්නේ.
මේ වෙලාවේදී ලිප ඕෆ් කරගන්න. එතකොට මේ ඇතිලේ රස්නෙට තව ටිකක් මේක හිඳෙනවා. මේ බලන්නකො නිවුණට පස්සේ අපේ ඇඹරැල්ල මාළුව හොඳ ලස්සන පාටට රස පෙනුමට තියෙනව නේද? පෙනුම වගේම තමයි මේ ඇඹරැල්ල මාළුව ගොඩාක් රසයි. මේ ඇඹරැල්ල මාළුව ඕනම් බත් එකකට ගැලපෙනවා. සාමාන්‍ය බත් එකකට වගේම ෆ්‍රයිඩ් රයිස් කහ බතට උනත් හොඳට ගැලපෙනවා. ඔයගොල්ලොත් මේ වගේ රසම රස ඇඹරැල්ල මාළුවක් හදාගෙන රස විඳී කියලා මම හිතනවා. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයගොල්ලෝ තවම අපේ සිහින YouTube channel එක subscribe කරලා නැත්නම් මේ වීඩියෝ එක පහලින් තියෙන subscribe button එක press කරලා ඊට පස්සේ එන bell icon එකත් all කරන්න. එහෙමනම් තවත් අලුත් දවසක තවත් අලුත් රෙසිපි එකකින් අපි හම්බ වෙමු. මේ වීඩියෝ එක බලපු ඔයගොල්ලෝ හැමෝටම ගොඩාක් ස්තුතියි.